හැලෝ හැලෝ බොයිස්, ඉතින් මොකද වෙන්නේ කට්ටිය? ඉතින් ඔන්න අද ගන්නලා තියෙනවා වාසියක්. ඉතින් මේක 30,000න් උඩ යන්නේ, මේ ACC එක 30,000න් උඩ යන්නේ. පේනවා ඇති මොනවද තියෙන්නේ කියලා. ඉතින් මම ගොඩ කාලයෙන් YouTube එක පැත්තේ වීඩියෝ එකක්වත් මුකුත් දැම්මේ නෑ. මගේ channel ගොඩක් නැති වෙලා තියෙනවා. කට්ටිය දන්නවා ඇති ඒක. ඉතින් මගේ TikTok FB පැත්තට කට්ටිය සෙට් වෙලා ඉන්නේ. විශේෂයෙන්ම TikTok පැත්තට සෙට් වෙලා ඉන්නේ. TikTok පැත්තේ නම් මං ගොඩක් දානවා. මගේ තව channel එකක් තියෙනවා YouTube එක පැත්තේ, ඒක 70k ඉන්නවා. මං ඒකේ නම් වීඩියෝස් දාන්නේ නැහැ. දැන් මේකෙන් තමයි දාන්නේ ප්‍රචාරිතයක් විකුණන ඒවා, ඇක් රිවිව් දාන්න මේකේ තමයි දාන්නේ. ඒක නිසා මේක කට්ටිය subscribe කරලා තියාගන්න. ඉතින් මේක මචං 30,000න් උඩ තමයි දෙන්නේ. පේනවා ඇති මචං ලෙවල් 85 හරිද? වාසියක්, පට්ටම වාසියක්. ජෙමුත් 1000ක් තියෙනවා මේකේ. ජෙමුත් 1000ක් තියෙනවා. අපි යන් මේකේ කිට් පැත්තට. පේනවා ඉතින් කිට් පැත්තට ගිය ගමන් මචං, 35000 රොයල් ජර්සි මෙන්න මේවා එහෙම තියෙනවා මේ. පේනව නෑ මොනවද තියෙන්නේ කියලා. සුපිරිම සෙට් එකක් තමයි තියෙන්නේ. කිට් මචං මේක 614ක් තියෙනවා හරිද? කිට් මේක 614ක් තියෙනවා සීසන් එක. සීසන් එක මෙන්න මේ ෆුට්බෝල් ජර්සි එකක් තියෙනවා පරණ ඒවා. මං දාන්න යන්න දැන් පෙන්නගෙන යන්නම් ඔයාලට. ක්ෂණික පටස් පෙන්නගෙන යන්න. අනිවාර්යෙන් channel එක subscribe පාරක් දාලා තියාගන්න. දිගටම වීඩියෝස් ගේනවා මේකේ. මේ ටික ඔහොම පෙන්නගෙන යන්න. හොඳ කිට් තියෙනවා නම් මිස් වෙයි. හෙරෝ ජර්සි මෙතන බණියක් එහෙම තියෙනවා. බණි බණ්ඩල් එක. දැන් මේ බණි එක රෙයානේ බං දැන්. මේක හෙරෝ ජර්සි නම් තියෙනවා නේ බං සෑහෙන. හරි ඔය සෙට් එක තමයි මේ විදියට මේ සුදු අඩි පෑන්ට් එක තියෙනවා. මෙන්න මේක තියෙනවා. සුදු අඩි ලස්සන නේ බණිත් ඔක්කොටම වඩා. කළු කළු සම මම සෙට් එක කළු සම පැත්තට නම් ෆීමේල් ලගේ තියෙනවා නිල් එක. මේ සෙට් එක ඔය ටික තියෙනවා. කොණ්ඩ පැත්තට ය. සුදු කොණ්ඩේ තියෙනවා. මේ ෆීමේල් සෙට් එකකුත් තිබ්බා. ඔය සෙට් එක තියෙන මාස්ක් පැත්තට ගියාම ඔය ටික තියෙනවා. මං අර මහා ලොකුවට දාන්න යන්නේ නෑ, පෙන්නගෙන යන්නම් ක්ෂණික. මේක අර හොඳකට දෙන මචං ලෙවල් ගන්න වැඩි. හරිද? ලෙවල් 85 හරිද? ලෙවල් 85. පේනවනේ. ලෙවල් මචං ලෙවල් 85 හොඳේ. ලෙවල් 85 8 years old like 61,000 ගාණක් තියෙනවා. මේක 30 35 අතර වගේ තමයි යන්නේ. 35 වගේ දෙන්න පුළුවන් මේක. සකුරා නම් මං ඒ ඔක්කොම ගහලා තියෙන්නේ. කිට් 630 ගාණක් කොහෙත් තියෙනවා මේකේ. ගන් ස්කින් පැත්තට යන්. ගන් ස්කින් පැත්තට යන් M51 grand price එක තියෙනවා. මං ගන් ගැලරි මෙහෙම පෙන්නන්නම්. MP46 තියෙනවා. 1 2 3 4 5 කිව්ව ගන් පහක් තියෙනවා. ඉතින් මේ විදිහට දෙකේ චුටි මේක තියෙනවා. මේක දෙකේ චුටි මචං රැපර් අන්ඩර්වර්ල්ඩ් එහෙමත් තිබ්බා. හරිද? දැන්ට තියෙන හොඳම දෙකේ චුටියක් රැපර් අන්ඩර්වර්ල්ඩ් එක එහෙමත් තියෙනවා. පේනවා ඇති ආ සුපිරිම සුපිරි කලෙක්ෂන් එකක් තියෙනවා මේකේ. මේක මචං ජෙම් 1000ක් තියෙනවා. මන්ත්ලි ඔය විදිහට තියෙනවා. මන්ත්ලි දවස් 80කට තියෙනවා. වීක්ලි දවස් 10කට තියෙනවා. ඔය විදිහට තමයි ප්‍රොෆයිල් එක තියෙන්නේ. හරිද? ඉතින් ඔයාලා මචං අනිවාර්යයෙන් ඇක් එකක් ගන්න තැනක් හොයනවා නම් අනිවාර්යයෙන් මාව කන්ටැක්ට් කරගන්න. මගේ නම්බර් එක තමයි 075 213 41 45. පරණ නම්බර් එකම තමයි. ඒ නම්බර් එකම තමයි. තව නම්බරයක් තියෙනවා. මම ඒකත් කියන්නම්. ඔයාලා ඉතින් මේ නම්බරේට මැසේජ් එකක් දාලා ඔයාලට මචං ඇක් එකක් ගන්න පුළුවන්. අනිවාර්යයෙන් ඔයාලා මගේ WhatsApp channel එකේ link එක ඉල්ලන්න. ඒකේ දවසකට ඇකවුන්ට් බර ගාණක් අප්ඩේට් වෙනවා. ඉතින් ඔයාලට කැමති ඒවා ගන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නෑ. ඉතින් ඔය තමයි කියන්න තියෙන්නේ. අනිවාර්යයෙන් සෙට් වෙලා ඉන්න. මේක තමයි ඉතින් අලුත් channel එක. ඉතින් මේකත් මචං කියන්න බෑ ඉතින් කොයි වෙලාවෙ යයිද කියලා. මොකද මේ වගේ වීඩියෝස් දාන්න බෑනේ. කට්ටිය දන්නවනේ YouTube එකට. අවුල නවුල channel කොච්චර ගියත් ඉතින් ආය ආය හදනවා. හරි දැන් මං දිගටම කරනවා YT එක. මොකද මං ඇත්තටම මං මාස හය අටකින් විතර වීඩියෝ එකක් දැම්මේ නෑ. මං YT පැත්තේ ආවෙත් නෑ. ගොඩක්ම කරේ TikTok පැත්ත තමයි කරේ. තාම ඉන්න TikTok පැත්තේ ඉතින් ඒකට සෙට් වෙලා ඉන්න කට්ටිය. එහෙනම් කොල්ලෝ අපි ගියා.